එදා සුනීත කියන්නේ සමාජයෙන් කොන් වෙච්ච වසලය. ඔයාටත් වසල වැඩ කරනකොට රොඩියා කියලා බැනලා ඇති. ඇත්තටම රොඩි වුණ කෙනෙක් සුනීත. ඉස්ස ඔසවලා බුදු කෙනෙක් දෙස බලන්නවත් බැරි මාවතේ අයිනක කාණුවල හිර වෙලා පාත් වෙලා බයෙන් බලන සුනීත තුල බුදුරජාණන් වහන්සේ දැක්කනේ රහතන් වහන්සේ නම. විශ්වාසය ඇති කරගන්න ඔබ ඊතර කරන්න බුදුරජාණන් වහන්සේට පුළුවන්. බුදුරජාණන් වහන්සේ ඒකට සාක්ෂි දුන්නා. ඇඟේ නූල් පොටක් නැතුව දුවපු පටාචාරට ලෝකයා කිව්වේ පිස්සී කියලා. ඔබත් එදා එතන හිටියා නම් ඔබ කියන්නේ පිස්සී කියලා. පිස්සියක් තුලින් අරහත් මෙහෙණියක් ඉපැද්දුවා බුදුරජාණන් වහන්සේ. ඔබ බුදු කෙනෙකුට ඔබ පුංචි කෙනෙක් දරුවනේ. ඔයාගේ රාගය, ඔයාගේ ද්වේෂය, ඔයාගේ මෝඩකම ඔබ පුංචි දෙයක්. අපිට මුණ ගැහුණ වෛද්‍යාචාර්යන් වහන්සේ ශාස්තෘන් වහන්සේ ඕනම රෝගයකට වෙදකම දන්නවා. වෛද්‍යවරයා දක්ෂ ධර්මතම රෝගේ කොච්චර උස්සන්න වුණත් අවුලක් නෑ. රෝගේ උස්සන්න වෙන තරමටම වෛද්‍යවරයාගේ ප්‍රතිකර්මයේ ප්‍රබල බවමයි ඉස්මතු වෙන්නේ. සුව කරන්න බැරි රෝග සුව කරන තරමටමයි වෛද්‍යවරයා ප්‍රබල වෛද්‍යවරයෙක් වෙන්නේ. තුන් ලෝකෙටම බුදුරජාණන් වහන්සේ තරම් සත්හට වෙන බව දුකට වේදානම්. ඒ නිසා ඔයාගේ තියෙන මෝඩකමට එකම පිළිසරණ බුදුරජාණන් වහන්සේ. ඔයාට සිල්වත් වෙන්න බැරි නම් ඒ සඳහා තියෙන එකම පිළිසරණ බුදුරජාණන් වහන්සේ. පටාචාරා තුලින්, කිසාගෝතමී තුලින්, අඟුලිමාල තුලින් තාත්තත් නැතුව අසරණ වෙලා මිනියක ගැට ගහලා තිබ්බ සෝපාක තුලින් රහතන් වහන්සේ නම මතු කළානේ බුදුරජාණන් වහන්සේ. අම්බපාලි වගේ ගණිකාවක් තුලින්, විමලා වගේ ගණිකාවක් තුලින් මතු කළානේ රහතන් වහන්සේලා. ඒ නිසා දුවේ මතක තියාගන්න, පුතේ මතක තියාගන්න, මේ රාගයට බුදුරජාණන් වහන්සේ ළඟමයි තිත තියෙන්නේ, වෙන කොහේවත් නෑ. බුදුරජාණන් වහන්සේ වදාළා දුවෙක් නොවිච්ච කෙනෙක් නෑ, පුතෙක් නොවිච්ච කෙනෙක් නෑ. අදම මනුස්ස ලෝකේ අද කෝටි 800කට වැඩි ජනතාව ඉන්නවා. මේ හැමෝම දරුවෝ වෙලා ඉපදිලා තියෙනවා. සංසාරේ කොච්චරනම් කාමයේ හැසිරෙන්න ඇතිද එච්චර දරුවෝ ලැබෙන්න. ඒත් ඔය රාගේ පොඩ්ඩක්වත් අඩු වෙලාද? ඔය රාගේ පොඩ්ඩක්වත් අඩු වෙලාද? අඩු වෙන්නේ නෑ. බුදුරජාණන් වහන්සේ ළඟමයි තිත තියෙන්නේ. ඔයා කැමැති නම් ඔයාගේ රාගෙට තිතක් තියන්න බුදුරජාණන් වහන්සේ සරණ යන්න. එතනමයි තියෙන්නේ පිහිට.